ආයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද මේ WordPress site එකට theme upload කරන්නේ. හැබැයි ඊට කලින් මේකෙන් කතා කරන්න යන්නේ theme upload කරනකොට theme එකේ megabyte ගාණක් තියෙන්න පුළුවන්. ඒ megabyte ගාණ මේ WordPress platform එකේ මේ dashboard එකේ අවසර දෙන්නේ මෙන්න මෙච්චරක් upload කරන්න විතරයි. එතකොට මේ තියෙන ප්‍රමාණයට වඩා කොහොමද අපි ඒක වැඩි කරගන්න කියන එක මේකෙන් කතා කරනවා. එතකොට මේකේ දැනට අපිට upload allowed කරලා තියෙන ප්‍රමාණය බලා ගන්න පුළුවන්. මෙන්න මේ media එකට ගිහිල්ලා add new කියන media එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් maximum upload file size එක. එතකොට 2MB තමයි ඔයාලට දීලා තියෙන්නේ. එතකොට මේක වෙනස් වෙනවා ගන්න host එකේ storage එකත් එක්ක මේක වෙනස් වෙනවා. අපි කොහොමද මේක වැඩි කරගන්නේ? මොකද ඉස්සරහට theme එක upload කරන්න ඕන අපිට theme එක megabyte දෙකට වඩා වැඩි. ඒ නිසා අපි බලමු මෙන්න මේක වැඩි කරගන්නේ කොහොමද කියලා. ඒතකොට මම මේ WordPress dashboard එක on කරගෙන ඉන්නේ. ඊට පස්සේ ඔයා on කරගන්න ඕන control panel එක, cPanel එක. අපි cPanel එකට ගියාට පස්සේ cPanel එකෙන් තුලින් තමයි අපි අර upload ප්‍රමාණය වැඩි කරගන්නේ. අප්ලෝඩ් කරන්න ඕන allowed කරන අවසර දෙන ප්‍රමාණය වැඩි කරගන්න. එතකොට cPanel එකට ආව මේක පොඩ්ඩක් පල්ලෙහාට අරන් ගියාට පස්සේ මෙතන තියෙනවා software කියලා එකක්. software කියන එක යටතේ ඔයා යන්න මෙතන select PHP version කියලා icon එකක් තියෙනවා. මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයා යනවා cPanel එකේ ඒ setup එකට. හරි. load වුණා setup එක. එතකොට මේකේ තියෙන කිසි දෙයක් වෙනස් කරන්න යන්න එපා. මෙතෙන්ට ගිහිල්ලා මෙතන තියෙනවා option කියලා එකක්. එතකොට මේක මේ වගේම නොතියෙන්න පුළුවන් වෙන තැනකින් host එකක් ගත්ත අයකට කොහොම හරි හොයාගන්න මෙතන මම ආපු path එක හොයලා මෙතන option එක හොයාගන්න. option එක click කරාට පස්සේ තියෙනවා මෙතන පල්ලෙහාට ආවට පස්සේ post max size කියලා. post max size කියන එක 8යි MB දීලා තියෙන්නේ. ඒ වගේ upload max files තියෙන එක 2යි MB. එතකොට කලින් අර අපිට පෙන්නුවේ 2යි MB. එතකොට අපිට මෙතන 2යි MB 8 දක්වා පමණයි වැඩි කරගන්න පුළුවන්. හේතුව මෙතන අපිට allowed කරන්නේ 8 නිසා. ඒ නිසා අපිට මේ දෙකම වැඩි කරගන්න ඕන. ඉස්සරෝම් post max size කියන එක වැඩි කරගන්න ඕන. මම මේකේ host එකේ size එක 1GB නිසා මම ගොඩක් ලොකුවට ගන්නෙ නැහැ. 64යි M කියන එක මම ගන්නවා. 64 M කියන්නේ 64 MB. එතකොට post max size කියන එකත් වැඩි කරගන්න ඕන. upload max size කියන එකත් වැඩි කරගන්න ඕන. එතකොට මේක මම ගන්නවා 64කට. එතකොට මේ දෙකම මම 64කට load කරලා ඉවරයි. මොකද මෙතන auto save option එකක් තියෙනවා. මෙතන automatically save වෙනවා. ඊට පස්සේ මම WordPress dashboard එකට ගිහිල්ලා මම මේක නැවත refresh කරන්නම්. එතකොට ඔයාට පේනවා මෙතන maximum upload size එක 64ක් වෙලා තියෙනවා. right. එතකොට upload size එක වැඩි කරගන්න මෙන්න මේ විදිහට අපේ dashboard එකේ අපි ඊළඟ වීඩියෝ එකේදී theme file එක නැත්නම් WordPress website එකක් හදන්න කලින් අනිවාර්යයෙන්ම කරන්න ඕන theme file එක upload කරන හැටි කියලා දෙනවා. එතකොට theme file එකක් මම මේ වීඩියෝ tutorial එකත් එක්ක ඔයාලට දෙනවා. ඊළඟ වීඩියෝ එකේදී theme file එක upload කරමු.